විරිදු සුරල් මිහිරි වදන් වලින් පෙළින් පෙළට කනින් කනට කලතා පෙරා අමුණා සව් සත පිං සිත් සැදැහැතියෙන් දෝවනය කොට තොරන් කුසුම් බඳුන් වෙන්දේසි සල්පිල් භාණ්ඩ වෙන්දේසි මේ හැම අවකාශයක්ම අවස්ථානුකූලව අවස්ථානෝචිතව විරිදු සුගායනීයත්වයෙන් මෝහනය කරන ඒ අපූර්වත්වයේ හඬ රජරට විරිදු කිවිඳු මැදිරිගිරියේ ගජනායකගේ කාව්‍යමය ස්වර පරාසය බුද්ධාලම්බන ප්‍රීතියෙන් ඔකඳ කරන විරිදු සුගායනය මැකී වියැකී යන විරිදු කාව්‍යකරණයේ පුනරාවර්තනයට ඔබේ අවස්ථාවත් ඔහුට බාර දෙන්න මැදිරිගිරියේ ගජනායකගේ විරිදු. මෙහෙය එළියක් බලන්න දෙන්නේ නැල්ලු. රුපියල් 10,000යි සුනිල් මහත්මයා පරාජය බාර ගන්නවද? මහේෂ් අභියෝගය කරනවා දැන්. ඈ? 10,500යි 11,000යි මේ ගේම පටන් ගත්තේ. අතාරින්න නෙවෙයිලු. 12,000යි 13,000යි දෙන්නම නැල්ලු සුනිල් මහත්තයෝ කොච්චර වෙර දැරුවා දෙන්නම 14,000 15,000යි දෙන්නම නැල්ලු සුනිල් මහත්තයාට මේ බල්බ් එක ගන්න පුළුවන් නම් හැප්පෙන්නලු. ඕන විදියට හැප්පෙන්නලු දෙන්නම නැල්ලු. කොපමණ මුදල් තිබ්බත් මහේෂ් අතාරින්නෙත් නැල්ලු. රුපියල් 16,000යි 17,000යි අරින්නේ නැල්ලු මහේෂ් කේස් එක. රුපියල් 17,000යි. මොකද කියන්නේ සුනිල් මහත්තයෝ පරාජය බාර ගන්නවද? 18,000යි 18,000යි රුපියල් 18,000 ජයග්‍රහණයේ අයිතිය මේ වෙලාවේදී බුද්ධ විදින සුනිල් මහත්තයා තැබූ පියවර පිටිපස්සට ගන්නෙ නැල්ලු. රුපියල් 18,000යි දෙන්නෙම 18,200යි ඒ අතරට දෙන්නේ නැල්ලු. රුපියල් 18,200යි. අන්න කොහමද ඒක? රුපියල් 18,200යි ගත්තට බල්බ් එක කියලා අහනවා. සුනිල් මහත්තයාද කවුද ජයග්‍රහණය අයිතිකරු වෙන්නේ? 18,200 කිව්වේ කවුද? සුනිල් මහත්තයා මමලු. සුනිල් මහත්තයාමයි කියන්නේ 18,200 කියලා. මෙන්න ජයග්‍රහණයේ අයිතිය භුක්ති විඳිනවා. රුපියල් 18,200යි බල්බ් එකයි. මෙන්න රුපියල් 18,200යි ඈවරයි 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 ඈවර තුනහමාරයි දෑවරයි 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 දෑවර දෙකත් හමාරයි. එහෙමනම් තීන්දුව කරනවා තුන් ඈවරයි. එහෙමනම් සුබම සුබ වේවා සුනිල් මහත්මයාණනි. බල්බ් ගෙදර නැතුව නෙවෙයිනේ ගන්න හැදුවේ. මේක තමයි තරගයේ ස්වභාවය. බොහොම පිං ඔබතුමාට. ඒ වගේම මහේෂ් ගොඩාක් පිං මේ කටයුත්ත කරන්නට සහයෝගය ලබා දුන්නට. එහෙමනම් ආදරබර අම්මේ තාත්තේ අයියා අක්කේ නංගි මල්ලියේ අද දවසින් මා ඔබලගෙන් සමුගෙන ඓතිහාසික මැදිරිගිරිය පුරවරයට ගමන් කරනවා. ඉන් අනතුරුව නැවතත් දඹුලු රන්ගිරි දඹුලු පුරවරයට ගමන් කරන්නට අපි වැඩ බාරගෙන තිබෙනවා. ඒ තමයි අප.